කොහොමද ඔයගලන්ට ඉතින් ඔක්කොම අල්ලා හොඳින් ඉන්නවා කියලා මම හිතනවා. ඉතින් අද වීඩියෝ එකකින් මම ගේන්නේ මගේ හවස් වරුවක් ගත කරේ කොහොමද කියලා. ඉතින් බලන්නකෝ අනේ මේ අහස හරිම ලස්සනයි. ඉතින් මට හිතුණා එකත් ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න කියලා. ඉතින් මේක ඇත්තට මම වීඩියෝ කරේ පෙරේදා. ඉතින් එදා මම වැඩ ඇරිලා එනකොට මට හිතුණා මම මේක ෂෙයා කරගන්න ඕනේ කියලා. මේ තමයි මෙහි තියෙන පරණම ට්‍රෑම්ප් එකක්. ඔය දූමුවල. ඉතින් මේකේ දැකලා නැති අයට මම ඒක වීඩියෝ කරගත්තා. ඉතින් ඊට පස්සේ මම අපේ ට්‍රෑම්ප් එකේ නැගලා ගෙදර ආවා. ගෙදර ඇවිල්ලා මෙන්න මේ මෙනු එක තමයි මම හදන්නේ. මැල්ලුම් හදලා, මස් හදලා, අල හදලා, රතු බත් එකක් තියෙනවා. ඉතින් සුපුරුදු විදියට අපේ ගෙදර හැමදාම හවස 6-7 වෙනකොට පහන පත්තු කරනවා. ඉතින් පහන පත්තු කරලා මම හිමීට මගේ බඩු ටික රෙඩි කරගත්තා. මම උයන දේවල්. ඉතින් පොඩි දෙන්නා වනේ කැලින් තියලා තමයි මම කුකින් කරන්න පටන් ගත්තේ. ඉතින් මුලින්ම මස් ටික මම එළියට දාලා ඒක හයිය එක නැතුව ගියාට පස්සේ ඒක මෙල්ට් වුණාට පස්සේ ඒක හොඳට හොදලා මම ඒක චුට්ටක් අත ගාලා තියනවා. ඉතින් ඒකට මම 3-5 මිරිස් කුඩු එතකොට ලුණු සියඹලා ඉතින් ඒ ඔක්කොම ටික දාන කලමනා ටික ඔයාලා දන්නවනේ. ඒ ටික දාලා මම චුට්ටක් ඒක පැත්තකින් තියනවා. ඊට පස්සේ මම රෙඩි කරගත්තා මේකට අවශ්‍ය අනිත් කලමනා ටික. ලුණු සුදු ලුණු කරපිංචා ඉතින් මොනවද මේ තව දාන්නේ අපි දාන හැම දෙයක්ම මම රෙඩි කරගෙන මම මගේ මැටි හට්ටිය ලිපේ තියලා ඒකට තෙල් චුට්ටක් දාලා මුලින්ම මම ඒකට දානවා මිරිස් කුඩු චුට්ටක් කබලේ වගේ අර බෙදලා ගන්න මම තෙල් දාලා ඒකෙන්ම මම බෙදලා ගන්නවා. එතකොට මස් එක හොඳ පාටට එන නිසා මේ මම හදන විදිය. ඉතින් එක එක්කෙනා හදන විදියවල් වෙනස්. ඉතින් මේක තමයි මම හදන විදිය. ඉතින් මම මේ මැටි හට්ටි ලංකාවෙන් එනකොට ගෙනාවා. ගිය අවුරුද්දේ පිට අවුරුද්දේ අපි වැකිෂන් ගිහිල්ලා එනකොට මම අරගෙන ආවා. ඉතින් මිලාන් වලත් සිංහල කඩවල් වල ගන්න තියෙනවා. ඉතින් මේක වෙනකොට ඇත්තට හරි රසයි. ඉතින් මේ විදිහට මම ටෙම්පරාදු කරගන්නවා මගේ මස් එකට අවශ්‍ය ඒවා ටික දාලා. ඉතින් ඔයාලා හැමෝම දන්නවනේ කොහොමද මස් එකක් හදන්නේ කියලා. මේ ඉතින් මම හදන විදිය. මම ඇත්තට පොල් කිරි දාන්නේ නැහැ මස් එකට. පොල් කිරි නොදා තමයි මම වතුරෙන්ම යාව තැම්බෙන්න තියනවා අඩු ගින්දරේ. එතකොට එයා හොඳට එනවා. හොඳ රසට හොඳ පාටට එනවා. ඉතින් දැන් මම ඒකට මස් ටිකක් දාලා අර මුට්ටියටම වතුර චුට්ටක් දාලා ඒකේ තියෙන 3-5 ටිකක් අරගෙන ඒ වතුර ටික මම මස් එකට මේ විදිහට දාලා මේක මම වහලා අඩු ගින්දරේ තැම්බෙන්න තියනවා. ඉතින් ඒ අතරතුර මම අල ටික තඹ ගත්තා. කහ කුඩුයි ලුණුයි චුට්ටක් දාලා කෑලි කපලා. ඉතින් මේ පේනවද මේ මල කොහේ කියලාද ඔයාලට ගෙස් කරන්න පුළුවන් මේ මල වැවෙන්නේ. දන්න කෙනෙක් මට කමෙන්ට් එකක් දාන්න. ඉතින් ඊට පස්සේ මම අල එක ටෙම්පරාදු කරගන්නවා. අල එක තඹ ගත්තම අපිට වැඩි වෙලා අර ලිපේ තියෙන ඕනේ මම හදන විදිය. ඉතින් ඒකටත් අර විදියට සුදු ලුණු රම්පේ කරපිංචා අබ කහ කුඩු ඔක්කොම දානවා. ඉතින් මෙහි සාමාන්‍යයෙන් අපි පොල් කිරි පැකට් තමයි ගන්නෙ. ඉතින් මම පොල් කිරිත් රෙඩි කරලා තියා ගන්නවා උණු වතුරෙන් ඒක හදාගෙන. ඉතින් ඊට පස්සේ ඒක මම මේක හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ තමයි මම ඒකට පොල් කිරි ටික දාන්නේ. එතකොට අර අමුතු සුවඳක් එනවා. කිරි ටිකත් හොඳට ටෙම්පරාදු වෙනවා. අර දැන් මම හදන විදිය. මේ වලට පේනවා ඇති. ඉතින් එතකොට හොඳට මේ පාටට එනවා. අන්තිමට හොඳට උප්පුවට ගන්න පුළුවන් අපිට මේ අල කරි එක. මොකද සමහරව හදනවා නිකන් වතුර වගේ. ඉතින් මේ මම හදන විදිය. එතකොට හොඳ උප්පුවට එනවා. ඉතින් ඒකත් ලිපේ තියෙන ගමන් මම සමාවෙන්න මම කිව්වනේ මැල්ලුමක් හදනවා කියලා. ඉතින් අපිට මෙහි සිංහල කඩෙන් ඇත්තටම අරන් හදන්න ගියොත් ලොකු වියදමක් යනවා.
මැල්ලුම් වලට. ඉතින් අපි ඒකට හොයාගන්න ඕනින එක සොලූෂන්. ඉතින් අපි මෙහි තියෙන කොළ වර්ගයක් හොයාගෙන මැල්ලුම හදාගන්නවා. ඉතින් ඒක තමයි චිමා කියලා තියෙනවා කොළ වර්ගයක්. ඉතින් මේ තියෙන ඒක මම ඒක හෝදලා ලුණු වතුර දාලා හෝදලා ඒක වතුර බේරෙන්න රෙඩි කරලා තිබ්බා. ඊට පස්සේ මම ඒක සුපුරුදු විදියට මැල්ලුම් කපන විදියට දෙකට කපලා මැල්ලුම් ටික පොඩියට හොඳට කපා ගන්නවා. ඉතින් මම කලින් පොල් ගාලා ලෑස්ති කරගෙන තිබ්බා. ඊට පස්සේ මැල්ලුමට අර අවශ්‍ය විදියට පොල් දාලා ලුණු දාලා හොඳට ඒක විනාඩි 5ක්වත් තියන්නේ නැහැ. මම නම් දැන් ලිපේ තිබ්බයි අනිත් පැත්තට මම ඉක්මනට වාජනේ මාරු කරනවා. මොකද මම ආස මේ කොළ පාට ගතියින්ම මැල්ලුම තියාගන්න. ඉතින් අර ගොඩ වෙලා තම්බන්නේ උඩරිම විනාඩියයි වගේ තමයි ලිපේ තියලා මම අනිත් පැත්තට ඉක්මනට වාජනයකට දාගන්නවා. ඉතින් මේ විදියට මැල්ලුම් ටික මම මෙහෙම පොඩියට හදා ගන්නවා. ඉතින් ඒත් එක්කම ඉතින් මම මගේ අනිත් පොඩි දෙන්නගේ වැඩයි ඉතින් හැමදේම කළමනාකරණය කරගෙන තමයි මම කුකින් කරගන්නේ. ඉතින් මේ ගමම්ම මම උයාගත්ත හැමදේම ඉක්මනට මගේ වීදුරු බෝල් වලට දාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මගේ මැල්ලුම දැන් මම තප්පර 10ක් 15ක් වගේ උඩරිම තියන්න ඇති. මෙන්න මේ පාටට තියෙන්න ඕනි මැල්ලුම. ඉතින් මේකට මම කහ කුඩු චුට්ටකුත් දානවා. එතකොට හරි රසයි දෙහි දාලා ලුණු දාලා ඇත්තට මේ මුකුණු වෙන්න වගේ. ඉතින් මේ තියෙන්නේ මම අර කිව්වේ මම වීදුරු බෝල් වල දාගන්නවා. මොකද මෙහි අපිට පාන්දර උයන්න චොට්ටක් අමාරු හින්දා මේ උයන්නේ හවසට. ඒකයි මම හවසට ඔක්කොම උයලා කරලා ලෑස්ති කරලා බත් එකකුත් රයිස් කුකර් එකට තියලා ඉතින් රෙඩි කරගන්නවා ඩිනර් එක. ඉතින් ඔහොම තමයි මගේ හවස් වරුවක් ගෙවුනේ. මේ තියෙන පාට හදලා ඉවරුනාම මස් එකත් හොඳට තියෙනවා, අල එකත් හොඳට තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මගේ හවස් වරුව ගෙවුනේ. ඉතින් ඔයාලත් මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා නැතිනම් සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. අලුත් වීඩියෝ එකක් අරන් ඉක්මනට එන්න. බයි.